Oh boy. කොහොමද ළමයි මේ තියෙන්නේ මගේ ෆස්ට් ඉන්කම් එක ඇන්තූරියම් මල් බිස්නස් කරලා ගත්ත. ඉතින් මම ෆොටෝ එකක් අරගෙන තියාගත්ත කවදා හරි මට සතුටු වෙන්න පුළුවන් දවසක මේක බලලා මට සතුටු වෙන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මගේ පළවෙනි අත්දැකීම නිසා තමයි මම මේ දේවල් ෆොටෝස් ගහලා තියාගත්තේ. මේ තියෙන මගේ ෆස්ට් ඕඩර් එක. ඉතින් ඇන්තූරියම් මල් ව්‍යාපාරය මගේ ජීවිතයේ වෙනස්ම මාවතකට යොමු කළා කියලා කිව්වොත් මම හරි. මොකද මෙච්චර කල් මම හිටපු තැනින් මට අඩියාකාරී උඩට එන්න උදව් වුණේ මගේ පුංචි ව්‍යාපාරය. ඉතින් ඔයාලට කියන්න ඕනි කාරණාවක් තමයි මම මේ ව්‍යාපාරය කරගෙන ගියේ. මම විශ්වවිද්‍යාල අධ්‍යාපනය හදාරන ගමන් මම ෆස්ට් ඉයර් එකේ ඉඳලම ඉස්සෙල්ලම පටන් ගත්තේ මල් බීජ සේල් කරන්න ඔන්ලයින්. ඊට පස්සේ තමයි මම ඇන්තූරියම් මල් ව්‍යාපාරයට ආවේ. ඉතින් මහා ලොකු ප්‍රාග්ධනයක් යොදවලා නෙමෙයි මම මේ බිස්නස් එක පටන් ගත්තේ. මම සීඩ්ස් විකුණලා ඒ හම්බ වෙන මුදලින් පැල එක දෙක එකතු කරලා තමයි ලොකු කලෙක්ෂන් එකක් හදාගත්තේ. ඉතින් අපේ ගෙදරයි ගොඩක් මට මේකට හෙල්ප් කරා මගේ බිස්නස් එක ඩෙවලොප් කරගන්න. මම ගොඩක් වෙලාවට කැම්පස් එකේ ඉඳලා ගෙදර දුවගෙන එන්නේ මට ආපු ඕඩර්ස් ටික කවර් කරගන්න. එතකොට සෙනසුරාදා ඉරිදා මම ගෙදර ඇවිල්ලා ඕඩර්ස් ටික පැක් කරලා සඳු දොඩේට කුරියකට දීලා ආපහු කැම්පස් එකට දුවන ලෙක්චර්ස් වලට. ඉතින් ඒ වගේ තමයි මම ගොඩක් කැපවීමෙන් ගොඩක් මහන්සියෙන් මගේ අධ්‍යාපන කටයුතුත් හදාරන ගමන් මේ බිස්නස් එකත් කරගෙන ගියේ. ඇත්තටම මෙච්චර කලෙක්ෂන් එකක් මට එකතු කරගන්න හම්බ වෙන්නේ නැහැ මගේ ගෙදර අය නොහිටින්න. ගොඩක් උදව් වුණා මට. ඉතින් මං ගොඩක් ආදරය කරන අය මට ගොඩක් උදව් වුණා. ඒ වගේම තමයි අද මේ තත්ත්වේ ඉන්න. ඇත්තටම ඔයාලා මේ දකින ඇන්තූරියම් බුෂ් එකක් සාමාන්‍යයෙන් 18000ක් විතර මිලකට තමයි අලෙවි වෙන්නේ. ඉතින් මේ වගේ ගොඩාක් මල් පැල මල් ළඟ තිබුණා. ගොඩක් වෙලාවට කස්ටමර්ස්ලා මගේ මල් පැල ගන්නවා විශ්වාසය මත. ඉතින් ඔයාලටත් පුළුවන් ඇන්තූරියම් මල් බිස්නස් එකක් හෝ වෙනත් මොකක් හරි ස්මෝල් බිස්නස් එකක් පටන් ගන්න. ඒක ඇන්තූරියම් මල්ම වෙන්න ඕනේ නෑ. ගෙදරට හයියක් එන්න, තමන්ගේ ආර්ථික තත්ත්වයට හයියක් වෙන්න ඔයාලට පුළුවන් මොකක් හරි පුංචි ව්‍යාපාරයක් පටන් ගන්න. ඉතින් මට විශේෂයෙන්ම මේ වීඩියෝ එකකින් කියන්න ඕනේ කලේ ඔයාලට ස්මෝල් බිස්නස් එකක් පටන් ගන්න චූටි හරි අයිඩියා එකක්, චූටි මොටිවේෂන් එකක් දෙන්න තමයි මම මේ වීඩියෝ එක කරන්න උත්සාහ කළේ. ඉතින් මේ කාලේ වෙද්දී මම බ්ලොග් කරේ නැති නිසා වීඩියෝස් නැහැ මල් ළඟ ඔයාලට පෙන්වන්න. නමුත් කවදා හරි බලලා සතුටු වෙන්න පුළුවන් වෙයි කියලා හිතලා මම මගේ ෆෝන් එකට ගත්ත ෆොටෝස් වගේක් තමයි ඔයාලට පේන්න. දැන් මේ තියෙන්නේ මම මගේ දෙවෙනි නෙට් හවුස් එක හදන්න පටන් ගත්ත කාලේ. ඉතින් මමම තමයි තනියම මේ දේවල් කරගත්තේ. ගෙදර අයගේ උදව් ඇතුව සාමාන්‍යයෙන් ඉතින් කෙල්ලෙක්ට කරන්න බැරි දෙයක් නැහැ කියලා මම ඔප්පු කරලා පෙන්නුවා මගේ ජීවිතේට. මම ගොඩක් දේවල් කරලා තියෙනවා මගේ අධ්‍යාපන කටයුතු හදාරන ගමන් මගේ බිස්නස් එක ඩෙවලොප් කරගන්න. ඉතින් වෙලාව නැහැ, කාලය නැහැ, මහන්සි මේ වගේ දේවල් තමගේ ජීවිතයට ලං කරගන්නේ නැතුව මම මේක කොහොම හරි කරනවා, මම අද කොහොම හරි ටාගට් එක කවර් කරනවා, මම ඉගෙන ගන්න වැඩ ටිකත් හොඳට කරනවා කියලා අදිෂ්ඨානයෙන් දෙකක් බැලන්ස් කරගන්න පුළුවන් නම් ඔයාලට ගොඩක් දුර ජීවිතේ යන්න පුළුවන්. ඒ වගේම ගෙදරට බරක් නෙවෙයි, තමන්ගේ අතරත් කීයක් හරි හම්බ කරගෙන ගෙදරටත් උදව් කරගෙන පුංචියට ලස්සනට තමන් හිතන හීන ලෝකවල ජීවත් වෙන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් මම මේක බලන ඔයාලා මැරිඩ් වුණත් අන්මැරිඩ් වුණත් ඔයාලා හැමෝටම කියන්නේ තමන් දැන් ඉන්න තත්ත්වයෙන් අඩියක් හරි ඉස්සරහට යන්න, දියුණු වෙන්න, උනන්දු වෙන්න අද ඉඳන්ම පටන් ගන්න. ඉතින් ඔයාලට පුළුවන් නොදන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම WhatsApp එකට message එකක් දාලා අහන්න. ඒ වගේම මම මේ YouTube channel එක කරන්නේ මං වගේම ජීවිතේ ජය ගන්න උත්සාහ කරන තවත් කාන්තාවන් වෙනුවෙන්. මම දන්නවා මේ කාලේ ගොඩක් අමාරුයි ආර්ථික තත්ත්වය, ඉන්න අමාරුයි, ජීවත් වෙන්න අමාරුයි දරුවොත් එක්ක. ඒ වගේම අධ්‍යාපන කටයුතු හදාරන අයට ගොඩක් අමාරුයි කියලා දන්නවා. ඉතින් ඔයාලා වගේ අයට පුංචි බිස්නස් අයිඩියා එකක් දෙන්න. ඇන්තූරියම් මල් ව්‍යාපාරය විතරක් නෙමෙයි, ඔයාලට තියෙන මොනවම හරි බිස්නස් එකක් අයිඩියා එකක් ගන්න පුළුවන් ඔයාලට මගෙන්.
මම දන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කියලා දෙනවා. ඒ වගේම පුංචි පුංචි බිස්නස් ටිප්ස් මම මගේ පේජ් එකේ දාලා තියෙනවා. ඔයාලට ගිහින් ඒවා බලන්න පුළුවන්. බිස්නස් එකක් පටන් ගන්නදී එක පිළිවෙලකට, ඒ කියන්නේ Tamanටම කියලා ලෝගෝ එකක්, ඒ වගේම thank you card එකක්, තමන්ගේ බිස්නස් එක යන අනතාවේ පෙන්වන්න පුළුවන් මොනවාම හරි දේවල් ටිකක් ඔයාලගේ ක්‍රියේටිව් අයිඩියාස් පාවිච්චි කරලා ඔයාලට හදාගන්න පුළුවන් තමන් පටන් ගන්න බිස්නස් එක අනුව. සාමාන්‍යයෙන් ලයිව් ප්ලාන්ට්ස් එක ගනුදෙනු කරනවා නම් ඔයාලට පුළුවන් මේ මම පෙන්නනවා වගේ හොඳට පේන කුරියකට හොඳට පේන නෝට් එකක් හදලා ඒක අලවන්න. ඒ වගේම තමයි ওই පුංචි පුංචි ෆැන්සි අයිටම්ස්, කොස්මැටික්ස් වගේ දේවල් බිස්නස් කරද්දී ඒවට අදාළ වෙන විදිහට ලස්සනට ක්‍රියේටිව් විදිහට තමන්ගේ අනන්‍යතාවය පෙන්වන්න පුළුවන් විදිහට දේවල් නිර්මාණය කරගන්න ඔයාලට පුළුවන්. ඉතින් මම මේ දේවල් කියන්නේ කවුරු හරි ජීවිතේ ජය ගන්න try කරන කෙනෙක් ඉන්නවා නම් එයාලට මේ දේවල් මගේ ජීවිත කතාව උදව්වක් වෙයි කියලා, මගේ බිස්නස් එක ආපු ගමන් මග උදව්වක් වෙයි කියලා. ඉතින් එහෙම try කරලා ගොඩ ගිය කට්ටියගේ ජීවිත කතා මම ඕනි තරම් අහලා තියෙනවා. ජීවිතේ ජයගත්ත කට්ටිය මම ළඟ ගොඩක් ඉන්නවා. ඉතින් එයාලගේ කතා කියද්දි මට මං ගැන පුදුම සතුටක්, මං ගැන පුදුම ආඩම්බරයක් දැනෙන. ඉතින් මං ආසයි මේ දේවල් බලලා හරි තමන්ගේ ජීවිතේට මොනවම හරි දෙයක් එකතු කරගන්නවා නම් ඔයාලා Anthurium මල් ව්‍යාපාරයක් පටන් ගන්නවා නම් ඔයාලා ඒක පටන් ගන්න සුදුසුම තැන කියලා මම රෙකමන්ඩ් කරන්නේ පුංචි පැල අරගන්න එක. මොකද ඔයාලා ලොකු පැල අරගත්තට පස්සේ ඔයාලට ඒක ගැන දැනුමක් නැත්නම්, ඒක නඩත්තු කරන්න දැනුමක් නැත්නම් ඔයාලා අතින් ලොකු පැල මැරිලා ගියොත් ලොකු ගාණක් දීලා ගන්න පැල නිකන් අපරාධේ. ඒක නිසා පුංචි පැල නඩත්තුවට ඉස්සෙල්ලා හුරු වෙලා, ඒ වගේම ලොකු ගාණවල දීලා ගන්නේ නැතුව පුංචි ගාණක් දීලා ගන්න ලේඩි චේන් වගේ වර්ගයකින් අපිට පුළුවන් Anthurium මොගාවට අත්පොත් තියන්න. ඉතින් එහෙම කළොත් ඔයාලට ගොඩක් දුර යන්න පුළුවන් Anthurium මොගාව ගැන දැනුම ගන්න ගමන්. ගොඩක් වෙලාවට ගෙවල් වල නිකන් දවල් කාලේ ඉන්න අපේ ගෘහණයන්ට පුළුවන් Anthurium වල ව්‍යාපාරයක් පටන් ගන්න. මොකද ගෙදර නිකන් ඉන්න කාල සීමාව මොකක් හරි ප්‍රයෝජනවත් දෙයකට යොදනවා නම් එයාලට ආර්ථික වශයෙන් ශක්තිමත් වෙන්න පුළුවන්. ඒ වගේම ලොකු මානසික නිදහසක් ගන්නත් පුළුවන්. මොකද නිතරම ගෙදරට වෙලා ඉඳලා එයාලට ලොකු පීඩනයකින් ඉන්නේ. ඉතින් ඒ තත්ත්වය මගහැරවා ගන්න පුළුවන්. ආසාවට මල් වවන්න, මල් හිටවන්න, ඒ වගේම මල් ව්‍යාපාරයක් ආරම්භ කරන්න පටන් ගත්තොත් ඉතින් ඔයාලට ලොකු ප්‍රාග්ධනයක් මේකට වැය කරන්න ඕනේ නැහැ. අතේ තියෙන වෙලාවට චූටි පැල ගෙනහලා ඒවා ලොකු කරලා ඒවා කට් කරලා ඒ වගේම පැල අරගෙන පැල ගොඩක් බෝ කරගෙන ඔයාලට ඒවා එකපාර සේල් කරලා අතර කීයක් හරි වැඩිපුර අරගෙන ඒකෙන් තවත් පැල ගෙනහලා තව බෝ කරගන්න පුළුවන්. ඉතින් කවදාවත් අපත යන්නේ නැති දෙයක් තමයි මේ විසිතුරු මල් ව්‍යාපාරය කියලා කියන්නේ. මොකද අපි සාමාන්‍යයෙන් කීයක් හරි ගාණක් දීලා පැලයක් ගෙනාවොත් ඒ ගාණ අපිට විකුණ ගන්න බැරි වුණොත් ඒක ගෙදර තියාගෙන අපිට පැල බෝ කරගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මම කියන්නේ අපත යන්නේ නැති හොඳට ඉන්වෙස්ට් කරන්න පුළුවන් ව්‍යාපාරයක් තමයි මේ Anthurium මල් ව්‍යාපාරය. දැනට කරගෙන යන ගොඩක් දෙනා ඉන්නවා. මේකෙන්ම ජීවත් වෙන කට්ටිය ඉන්නවා. දන්න තරමින් දියුණුවෙන් දියුණුවටම පත් වෙන්න පුළුවන් ව්‍යාපාරයක් තමයි මේ Anthurium මල් ව්‍යාපාරය කියලා කියන්නේ. ඉතින් ඔයාලා කැමති නම් පටන් ගන්න Anthurium මල් ව්‍යාපාරයක්. ඔයාලට Anthurium මල් ව්‍යාපාරයක් පටන් ගන්න අරගෙන ඒක සාර්ථකව දිගටම කරගෙන යන්න අවශ්‍ය සියලුම උපදෙස්, සියලුම දේවල් මම මගේ YouTube channel එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ගිහින් බලන්න. ඒ වගේම ඒ වගේ ideas අරගෙන ඔයාලට තනිවම මල් ව්‍යාපාරය කරගෙන යන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් පුංචි තැනින් පටන් අරගෙන ලොකු තැනකට යන ගමනේදී ගොඩක් සාර්ථක විදිහට අපිට අවශ්‍ය විදිහට ඒ තැනට ය아가න්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම කවුරුත් කරන්නන් වාලේ කරලා අපහසුතාවයට පත් වෙන්නේ නැතුව ඒකට ආසාවෙන් උත්සාහවන්තකමෙන් දිගටම කරගෙන යනවා නම් ඔයාලට පුළුවන් ලොකු තැනකට ඔයාලගේ ජීවිතේ තනියම අරගෙන යන්න.
ඉතින් අද වීඩියෝ එකෙන් මට ඔයාලට කියන්න අවශ්‍යතාවය තිබුණ ටික සේරම මම කිව්වා. ඔයාලට මොනවා හරි ගැටලු සහගත තැනක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ගේ WhatsApp number එකට message එකක් දාන්න. ඒ වගේම Facebook page එක Hishi Plant Nursery Facebook page එකට හෝ TikTok එක Hishi Veerasinghe කියන TikTok account එකට ඔයාලගේ ගැටලුව යොමු කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට ගැටලු වලට උත්තරයක් ලැබෙයි. දිගටම වීඩියෝස් බලන්න, දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලට තනිවම ලොකු ගමනක් යන්න අවශ්‍ය කරන සියලුම දේවල් මම මගේ channel එකේ දානවා. දැනටමත් subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් දැන්ම ගිහින් subscribe කරන්න. ඒ වගේම subscribe කරපු සියලුම දෙනාට ගොඩක් ස්තුතියි. ඒ වගේම ගොඩක් ආදරේ. මීළඟට අපි ලොකු වෙනසක් එක්ක අලුත් දෙයක් පටන් ගන්න තමයි හදන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකේ මම ඔයාලට කියනනම් ඒ මොකක්ද කියලා. ඔයාලට ගොඩක් වැදගත් වෙන දෙයක්. ඒ වගේම මගේ ජීවිතෙත් වෙනස් වෙන දෙයක්, මටත් ගොඩක් වැදගත් වෙන දෙයක්. ඉතින් ඔයාලා දිගටම අපිත් එක්ක එකතු වෙයි කියන බලාපොරොත්තුවෙන් අද වීඩියෝ එක ඉවර කරන්නම්. ඉතින් ඔයාලට මොනවා හරි කියන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ලයික් එකක් දාන්න. මාව Facebook, Instagram, TikTok follow කරන්න. ඊළඟ වීඩියෝ එක අරගෙන එනකම් පරිස්සමෙන් සතුටින් ඉන්න ඕනේ. ඉතින් ගිහින් එන්නම් කියලා කියන ගමන් ඔයාලගේ වගා ජීවිතේ සාර්ථක වේවා, හැමදාම මල් පිපේවා කියලා මේ වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් හැමෝටම බුදු සරණයි.